Hello, welcome to Code Me. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ CSS tutorial series එකේ තුන්වෙනි tutorial එකත් එක්ක. මේ වීඩියෝ එකේදී මම කතා කරනවා CSS selectors ගැන. මොකක්ද මේ CSS select එකක් කියන්නේ? select එකක් කියන්නේ අපි HTML එකට styles දානකොට style එක දාගන්න ඕනේ, දාගන්න තෝරගන්න. එහෙම නැත්නම් select කරගන්න HTML element එකට. ඕගලන්ට මතක ඇති සමහර විට මම ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකේදී කතා කළා CSS structure එක කියලා කොටසක්. මේක ඔයගලන්ට මතක ඇති කියලා හිතනවා. මෙතනදී මම කිව්වා අපි CSS එක දාගන්නේ අපි select කරගන්න HTML element එකකට. දැන් මම මෙතන h1 කියලා element එකක් select කරගෙන ඒක select එක විදියට භාවිතා කරලා තමයි මගේ CSS ටික දාගෙන තියෙන්නේ. එතකොට සරලව කිව්වොත් අපි තෝරගන්න HTML එලිමන්ට් එකට තමයි මේ select එක කියලා කියන්නේ. අපි භාවිතා කරන selectors වර්ග කිහිපයක් තියෙනවා CSS වලදී. right, අපි යමු demonstration එකට. මම VS Code open කරගන්නවා. right, මම VS Code open කරගෙන මම ලියාගත්ත simple HTML structure එකක් run කරගෙන තියෙනවා. මේකේ single element එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති h1 element එකක් this is a heading කියලා. හරි, අපි දැන් කතා කරන්නේ CSS ගැනනේ. මුලින්ම අපිට ඕනේ වෙනවා අපේ මේ HTML එකට CSS add කරගන්න. ඒකට මම external CSS file එකක් හදා ගන්නවා. new file ගිහිල්ලා මම මේකට my styles කියලා දෙන්නම්. කරගත්තා. right, මගේ my styles CSS එක open වෙලා තියෙනවා. දැන් මම මගේ index HTML එකට my styles කියන මගේ CSS file එක link කරගන්න ඕනේ. කොහොමද අපි link කරගන්නේ? link කියලා දානවා. ඒක ඇතුලේ rel relationship එක style sheet link එක my styles .css save කරගන්නවා. right, දැන් මගේ HTML එකට මම හදාගත්ත CSS එක link වෙලා තියෙන්නේ. මුලින්ම අපි බලමු මේ element selector කියන්නේ මොකක්ද කියලා. element select එකක් කියන්නේ සාමාන්‍ය HTML tag එකක්. අපි කෙලින්ම tag එකේ නම ලියලා ඒකට CSS එකක් දානවා නම් දැන් මෙතන example එක ගත්තොත් මෙතන h1 tag එකක් තියෙන. h1 tag එකට අපි කෙලින්ම CSS එකක් දානවා නම් ඒක element selector එකක්. h1 කියන එක මෙතන element select එකක් වෙනවා. paragraph එකක් නම් p කියන එක element select එකක්. ඒ කියන්නේ අපේ tag එකේ නම කෙලින්ම දාලා අපි ලියනවා නම් ඒක element select එකක්. මම ඒකත් කරලා පෙන්නන්නම්. දැන් ඔයාලන්ට පේනවා මගේ h1 එක මෙතන this is a heading කියලා තියෙනවා. ඒතර මම මගේ CSS එකට දාගන්නවා h1 හිතන්න මගේ font color එක මට change කරගන්න ඕනේ brown වලට කියලා. මම ගහලා save කරගන්නවා control S ගහලා මේක refresh කරාම ඔයගලන්ට පේනවා මගේ this is a heading කියන එක brown color වෙලා තියෙනවා. එතකොට element select එකක් ඒ විදිහට තමයි වැඩ කරන්නේ. එතකොට මේ element select එකේම තව එකත් එක්කම කතා කරන්න පුළුවන් අපිට group selector කියන එක. group selector එක කියන්නේ දැන් ඔයගොල්ලෝ හිතන්න මෙතන h1 එකයි h2 කියලා දැන් මේක මම ලියලා තියෙනවා this is a second heading කියලා h2 කියලා element එකක්. එතකොට ඕගොල්ලන් හිතන්න මට මේ h1 එකයි h2 එකයි දෙකම එකම විදිහට style කරගන්න ඕනේ වෙනවා. ඒ කියන්නේ මම දැන් h1 එක style කරගත්තේ මගේ font color එක brown කරලානේ. එතකොට h2 එකේත් මට font color එක brown කරගන්න ඕනේ වෙනවා. එහෙම brown කරගන්න නම් h2 එකත් brown කරගන්න නම් ඔයගලන්ට පුළුවන් අපි සාමාන්‍ය විදිහට ලියනවා වගේ h2 එකත් h2 එක element select එකක් විදියට දාගෙන මේකෙත් color එක අපිට
අර විදියටම දාලා බලන්න රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ සෙකන්ඩ් හෙඩින් එකත් ඒ විදියටම ඇවිල්ලා තියෙනවා. මේ විදියට අපිට ලියා ගන්නත් පුළුවන්. group selecting වලදී කරන්නේ අපිට අවශ්‍ය සියලුම elements ටික දැන් මම H2 එක මේක මකා ගන්නවා. මෙතන H1 කියලා කමා එකක් දැම්මා H2 කියලා දැම්මා. මම මේක සේව් කරගන්නවා. මම මේක රිෆ්‍රෙෂ් කරොත් ඔයගලන්ට පේනවා මගේ කලර් එක ඒ විදියටම දෙකම එකම විදියට කලර් එකට ඇවිල්ලා තියෙනවා. මම මෙතන වෙන කලර් එකක් දාලා පෙන්නන්නම්. මේ වගේ කලර් එකක් control S දෙනවා රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා ඒකේ කලර් එක green වලට change වෙලා තියෙනවා. එතකොට මේවට කියන්නේ අපි group selector කියලා. ඒ කියන්නේ අපිට elements එකකට වඩා තියෙනවා මේවා එකම විදියට එලිමන්ට්ස් ටික එකම විදියට ස්ටයිල් කරගන්න ඕන නම් අපිට මේ වගේ කමා සෙපරේටඩ් විදියට අපේ HTML ටැග්ස් ටික පූරිමට ලියාගෙන ගිහලා ඒවා එකම විදියට ස්ටයිල් කරගන්න පුළුවන්. right ඊළඟට අපි බලමු ID select එකක් කියලා කියන්නේ මොකක්ද කියලා. ID එකක් කියන්නේ අපිට අපේ HTML web page එකේ අපිට ඕන වෙන specific element එකක් identity එකක් දීලා හඳුන්වනවා කරා. ඔයගොල්ලෝ දන්නා identity එකක දැන් ID එකක් කිව්වම ඒක specific දෙයක්. ඒ කියන්නේ එක්කෙනෙක්ට විතරයි ඒක අදාළ වෙන්නේ. ඒ වගේ තමයි HTML වලත් අපිට ID select එකක් භාවිතා කරන අපි single element එකකට specific single element එකකට HTML page එකේ තියෙන එකක් specify කරලා ඉවරලා ඒක ස්ටයිල් කරගන්න තමයි අපි ID select එක භාවිතා කරන්නේ. ඒතර අපි ID select එක ලියාගන්නේ ඔයගොල්ලෝ හිතන්න මම දැන් මම කලින් ලියාගත්ත ස්ටයිල් ටික මම අයින් කරගන්නවා. දැන් ඔයගොල්ලෝ හිතන්න මට ස්ටයිල් කරගන්න ඕනේ මේ H1 එක විතරයි. ඒතර අපිට inline CSS එකක් දාලා අපිට මෙතන H1 එක ස්ටයිල් කරගන්න පුළුවන්. එහෙම නැතුව අපිට එක්ස්ටර්නල් එකකදී අපිට ලේසියෙන්ම මේක ස්ටයිල් කරගන්න පුළුවන් මේ ID select එක යොදාගෙන. ඒකට අපි කරන්නේ මම දැන් ස්ටයිල් කරගන්නේ මේ H1 එක නම් මම මෙතන H1 එකට ID කියලා attribute එකක් දෙනවා. ID equal sign එක දැම්මා. මට මේකට කැමති නමක් දෙන්න පුළුවන්. ඔයගලන්ට පහසු නමක් දාගන්න පුළුවන්. heading 1 මම මේක සේව් කරගන්නවා. දැන් මම ID එක මේ H1 කියන මගේ එලිමන්ට් එක මම ID එකකින් ස්පෙસિෆයි කරගෙන තියෙනවා. දැන් මම මෙතන මම මේක ස්ටයිල් කරගන්නකොට මම මෙතන ලියා ගන්න ඕනේ මගේ ID එක. මම මෙතන මගේ ID එක copy කරගන්නවා. ස්ටයිල් ෂීට් එකට ගියා. ගිහලා මම ID select එක ලියනකොට අපි භාවිතා කරන hash ලකුණ. hash ලකුණ දාගත්තා ID එක මම paste කරගත්තා. මම මේකට දාගන්නවා මම ඔයගොල්ලෝ හිතන්න මට ID මේ first එකේ background color එක change කරගන්න ඕනේ කියලා. ඒතකොට මම background color කියලා මම දෙනවා blue violet දෙන්න. මම save කරගත්තා. refresh කරාම ඔයගලන්ට පේනවා මගේ මේ first මම H1 ID එක heading 1 කියලා ලියාගත්ත එක මේක ඒ විදියට blue violet color එකෙන් ඇවිල්ලා තියෙනවා. ඒතර අපි ID select එකක් භාවිතා කරන්නේ අපේ HTML page එකේම තියෙන specific element එකක් අඳුන්වා ගන්න. ඊට පස්සේ අපි බලමු class select එකක් කියන්නේ මොකක්ද කියලා. class select එකක් කියන්නේ අපිට මේ class කියන attribute එක භාවිතා කරලා අපිට පුළුවන් අපේ elements කීපයක් group කරගන්න. ඒ කියන්නේ එක class එකකට දාගන්න. example එකක් විදියට මම මේක remove කරගන්නවා. හිතන්න මෙතන H1 H2 H paragraph එකක් දෙමුකෝ P මම this is a paragraph කියලා දෙනවා. example එකක් විදියට ඔයගොල්ලෝ හිතන්න දැන් මට මේ this is a paragraph කියන මෙන්න මේ P කියන එකයි මෙතන මේ second H1 කියන heading එකයි දෙකම එකම විදියට ස්ටයිල් කරගන්න ඕනේ. group selectors දාලා ලිව්වොත් අපිට මේ H1 දෙකම එකම විදියට ස්ටයිල් වෙනවා. එතකොට අපි කරන්නේ අපේ මේ H1 එකයි මේ දෙක විතරයි ස්ටයිල් කරගන්න ඕනේ. ඒතර අපි මේක class එකක් කරගන්නවා. ඒක කරගන්නේ මෙතන මම class attribute එක ලියා ගන්නවා. මම ලියන්න CLS1 කියලා. එතකොට
මේක මම කොපි කරගන්නවා. මට මේ දෙකම එකම විදිහට ස්ටයිල් කරගන්න ඕනේ. ඒ නිසා එතකොට මේ අපි ක්ලාස් ලියනකොට අපිට එකම ගෲප් එකට ගෙන එකම විදිහට ස්ටයිල් කරගන්න ඕන ක්ලාසස් එකම නමින් තමයි හඳුන්වන්න ඕනේ. ඔයගලන්ට පේනවා මම මේ H1 මගේ එලිමන්ට් එකයි P කියන මේ එලිමන්ට් එකයි දෙකම එකම නමින් CLS1 කියලා ඉවරලා හඳුන්වලා තියෙනවා. මම මේ ක්ලාස් නේම් එක කොපි කරගන්නවා. එතකොට අපි ක්ලාස් සිලෙක්ට් එක ලියනකොට ලියන්නේ ඩොට් එකක් දාලා. ඩොට් එකක් තිබ්බා. ක්ලාස් සිලෙක්ට් එකේ නේම් එක දාගත්තා. හිතන්න මට මේකේ ෆොන්ට් කලර් එක දෙන්න ඕනේ. ෆොන්ට් සයිස් එක දෙන්න ඕනේ. 40 පික්සල් කියලා. සහ කලර් එක දෙන්න ඕනේ. ෆොන්ට් කලර් එක දෙන්න ඕනේ. බ්ලූ කියලා. මම මේක සේව් කරගෙන පෙන්නන්නම්. රිෆ්‍රෙෂ් කරාම මේක රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ මේ H1 කියන මේ H1 කියන this is a heading කියන මේ එලිමන්ට් එක සහ මේ එලිමන්ට් එක එකම විදිහට ස්ටයිල් වෙලා තියෙනවා. කලර් එක සහ ෆොන්ට් සයිස් එක. මේක එකම විදිහට වෙනස් වෙලා තියෙනවා. එතකොට මෙතන ඔයගලන්ට පේනවා මෙතන මේක බෝල්ඩ් සහ මේක normal text එකකින් තියෙනවා. ඒක වෙලා තියෙන්නේ මෙතන මේ H1 කියන එක heading එකක් සහ P කියන එක paragraph එකක් නිසා. ඒ ඇරෙන්න මේකේ කලර් එක සහ font size එක මේ මම දීලා තියෙන විදිහටම වෙනස් වෙලා තියෙනවා. ඉතින් අපි class select එක භාවිතා කරගන්නේ අපිට elements කිහිපයක් එකම group එකකට දාලා එකම විදිහට අපේ styles දාගන්න ඕනේ වුණාම. ඊට පස්සේ අපි බලමු specified classes කොහොමද style කරගන්නේ කියලා. specified class කියන්නේ දැන් ඕගොල්ලෝ හිතන්න මම මෙතන H1 සහ P2 දෙකම CLS1 කියලා class එකකට දාගෙන තියෙනවා. දැන් මට ඕන වෙනවා මේ දෙකම මම style කරගෙන තියෙන්නේ. ඔයගලන්ට පේනවා font size එක 40 සහ color එක blue කියලා මේ විදියට ස්ටයිල් කරගන්න ඕනේ. ඊට අමතරව මට ඕනේ මේ paragraph කියන මෙන්න මේ කොටස මේ එලිමන්ට් එක මට ඕන වෙනවා සෙන්ටර් කරන්න. මේ කෑල්ල මට සෙන්ටර් කරන්න ඕනේ. this is a paragraph කියන එක. එතකොට මම කරන්නේ දැන් මට CLS දාලා ඉවර වෙලා ඒ කියන්නේ class name එක දාලා මෙතනට මම align කරොත් text align කරොත් මේ දෙකම center වෙනවා. මට ඕනේ වෙනවා මේ paragraph එක තියෙන එක විතරක් center කරගන්න. එතකොට මම කරන්නේ P කියලා දැම්මා. P එකේ CLS කියලා දානවා. මේකෙන් කියවෙන්නේ P paragraph element එක ඇතුලේ තියෙන මේ CL paragraph element එකට අදාළ CLS1 කියලා class එකක් තියෙන ඒවා ටිකට මේ දේ කරන්න කියන එක. එතකොට මම මෙතන දානවා text align center. රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ මේ this is a paragraph කියන එක center වෙලා තියෙනවා. එතකොට මම class එක දාලා ලියාගත්ත CSS ටික මේ දෙකටම add වෙලා තියෙනවා class group එකේ. මම මෙතන element එකත් එක්ක element එක dot CLS1 කියලා ලියාගත්ත class එකේ ටික element එකට අදාළ ටිකට විතරක් add වෙලා තියෙනවා ඔයගලන්ට පේනවා. ඊට පස්සේ තව පොඩි දෙයක් කියලා දෙන්නම්. තව තියෙනවා universal selector කියලා. මේ universal selector එකෙන් කරන්නේ මුළු HTML අපේ මේ මුළු page එකේම body එකේ තියෙන හැම දෙයකම හැම දෙයක්ම එකම විදියට change කරන එක. මේක කරන්නේ අපි මම මේ ටික remove කරගන්නවා. save කරගන්නවා. දැන් ඔයගොල්ලෝ හිතන්න මට මේ මුළු HTML එකේ මම මේ ලියාගෙන තියෙන සියලුම elements ටික එකම සැරේ center කරගන්න ඕනේ. එතකොට අපි වෙන වෙනම elements classes ඔක්කොම එක විදියට ලියලා center කරගන්නවට වඩා අපිට ලේසි universal select එකක් තිබ්බොත් මේකට තමයි අපි universal select එක භාවිතා කරන්නේ. මේකෙදි භාවිතා කරන්නේ අපි මේ තරුව ලකුණ මේක දාලා ඉවරලා අපිට දා ගන්න පුළුවන් CSS
ස්ටයිල්ස් මම මේක සේව් කරලා රිෆ්‍රෙෂ් කරලා පෙන්නනවා. ඔයගලන්ට පේනවා මගේ මුළු බොඩි එකේ තියෙන හැම එලිමන්ට් එකක්ම සෙන්ටර් වෙලා තියෙනවා. එතනම යුනිවර්සල් සිලෙක්ට් එකෙන් අපිට පුළුවන් බොඩි එකට අදාළ හැම දෙයක්ම එකම විදිහට ස්ටයිල් කරගන්න. රයිට්, මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොටස. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු.